රක්ෂිත බන්ධනාගාරගත කර තිබෙනවා. ඒ පොළොන්නරුව මහේස්ත්‍රාත් අධිකරණයේ නියෝගයකට අනුවයි. මේ අතර මෙම කලහකාරී සිදුවීම් අතරතුර පලාගිය රැඳවියන් 30 දෙනෙකු සොයා තවදුරටත් විමර්ශන ක්‍රියාත්මක වෙනවා. ඒ සම්බන්ධයෙන් කරුණු දැක්වූ පුරෝත්ථාපන කොමසාරිස් ජෙනරාල් මේජර් ජෙනරාල් දර්ශන හෙට්ටිආරච්චි කියා සිටියේ අයිස් මත්ද්‍රව්‍ය සඳහා යොමු පුත්කලයෙන් පුරෝත්ථාපනය සඳහා යොමු කිරීම ඉතා අසීරු වී ඇති බවයි. මෙවැනි උණුසුම් පුවත් ලබසින් දැනගැනීමට අපගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.